ඔබට සුබ උදෑසනක් වේවා. අපි සූදානම් සියත පත්‍රයේ දිග හරින්නට ඔබ වෙනුවෙන් අද දවසට අදාළ ජාතික පුවත්පත් සියල්ලම පහේ කියවන්නට සූදානමින් ඉන්නේ. එවිට අපිට මුලින්ම මුණගැසෙන පුවත් අතරේ මුලින්ම ඉදිරිපත් කරන්නට අද දවසේ තෝරාගත්තේ දිනමින පුවත්පතේ ප්‍රධාන සිරස්තලයේ විදිහට සටහන් වෙන අනිකුත් පුවත්පත්වල ප්‍රමුඛ පුවතක් ලෙස සටහන් කොට තිබෙන ජනාධිපතිවරයා ඊයේ දවසේදී මාධ්‍ය ආයතනවල ප්‍රවෘත්ති අංශ ප්‍රධානීන් මුණ ගැසුණා. එහිදී දැක් වූ අදහස් ඇතුළත් පුවත් වාර්තා දිනමින වාර්තා කරනවා. මහමැතිවරණයෙන් 3-2 බලයක් ගන්නවා මාධ්‍ය ප්‍රධානීන් හමුවේ ජනපති කියයි. ඊළඟට අපි දිවයින පුවත්පත බලමු. දිවයිනේ දැක්වෙනවා ස්විස් සිද්ධියෙන් වින්දිතයාවුනේ මමයි ජනපති මාධ්‍ය හමුවේ කියයි කියලා. ඒ වගේම අපි මව්බිම පුවත්පතට දැන් අවධානය යොමු කරමු. පැහැර ගැනීම ගොතපු කතාවක්, පරීක්ෂණ වලින් සියල්ල හෙළි වුණා කියලයි ජනාධිපතිවරයා සඳහන් කරන්නේ. ඒ වගේම අද පුවත්පතට කියෝ තියෙන අද පුවත්පත වාර්තා කරනවා මේ සිද්ධිය පිළිබඳව. එහෙම නැත්නම් ජනාධිපතිවරයා මාධ්‍ය ප්‍රධානීන් හමුවීම පිළිබඳව රජයක් නිසි මගට යොමු කිරීමට මාධ්‍යට පුළුල් බලපෑමක් කළ හැකි, කාර්යක්ෂම සහ ජනතාවාදී රාජ්‍ය සේවයක් වෙනුවෙන් කඩිනමින් වගකීම් ඉටු කළ යුතුයි, MCC ගිවිසුම අධ්‍යයනය කිරීමට විද්වත් කමිටුවක් පත් කරනවා, අවශ්‍ය වන්නේ බලය බෙදීමට වඩා සියලු ජනතාවට හොඳ ජීවන තත්ත්වයක් උදා කර දීමයි ජනපති පවසයි කියලා අද පුවත්පත එලෙස වාර්තා කොට තිබෙනවා ඊයේ දවසේදී ජනාධිපතිවරයා දැක් වූ අදහස්. දැන් ජනාධිපතිවරයා කියපු එක් කාරණාවක් තමයි මෙහිදී ප්‍රවෘත්ති අංශ ප්‍රධානීන් හමුවේ ස්විස් සිද්ධියෙන් වින්දිතයා වුණේ මමයි, පැහැර ගැනීම ගොතපු කතාවක්, පරීක්ෂණ වලින් සියල්ල හෙළි වුණා කියලා. ඒ අනුව ඊයේ ඒ පිළිබඳව සිදු වූ සිදුවීම් මාලාවත් අද පුවත්පත්වල අපට දකින්නට පුළුවන්කම තිබෙනවා. අද මව්බිම වාර්තා කරනවා ගානියා රිමාන්ඩ්. ඒ වගේම අද පුවත්පතේ ඇය පිළිබඳ වාර්තාව මෙහෙමයි දැක්වෙන්නේ. ස්විස් ස්ථානාපති සේවිකාව 30 වනදා දක්වා රිමාන්ඩ්, පැහැර ගැනීමක්, ප්‍රශ්න කිරීමක්, දුරකථන දත්ත ලබා ගැනීමක් ආදී කිසිවක් සිදු වී නොමැති බවට විමර්ශනවලදී හෙළිවේ කියලා තවදුරටත් මේ පුවත් වාර්තාවේ දැක්වෙනවා. ඒ අද පුවත්පතේ අපි මීළඟට ලංකාදීප පුවත්පතට අවධානය යොමු කරමු. ලංකාදීපයේ දැක්වෙන්නේ මෙහෙමයි. ස්විස් ස්ථානාපති කාර්යාල නිලධාරිනිය රිමාන්ඩ්, රාජ්‍ය අපහසුතාවට පත් කරමින් බොරු සාක්ෂි දුන්නේයි චෝදනා කියලා අද ලංකාදීපයේ මේ පිළිබඳව වාර්තා කරද්දී අරුණ පුවත්පතත් කියනවා රාජ්‍ය අපකීර්තියට පත් කිරීමට බොරු ගෙතු ස්විස් නිලධාරිනිය රිමාන්ඩ් භාරයට පත් කළ බව, සහ ඇය පිළිබඳ ඉදිරි නීතිමය ක්‍රියාමාර්ග සිදු වෙනවා කියනක සෑම පුවත්පතක්ම වගේ වාර්තා කොට තිබෙනවා. දිවයිනත් කියන්නේ රාජ්‍ය අපකීර්තියට පත් වෙන ලෙස කටයුතු කිරීම, සාවද්‍ය සාක්ෂි නිර්මාණය කිරීමේ චෝදනා මත ඇය රිමාන්ඩ් භාරයට පත් කිරීමට කටයුතු කළ බව. ඒ වගේම දිනමිනෙන් දැක්වෙන වාර්තාවේ තියෙනවා අංගොඩ රෝහලටත් යවයි කියලා. ඊයේ දවසේදී ඇය විටින් විට ස්ථාන කිහිපයකට ගෙන යනු ලැබුවයි. එක් ස්ථානයක් තමයි අංගොඩ පිහිටා තිබෙන මානසික සෞඛ්‍ය ආයතනය, එයටත් ගෙන ගොස් ඇය පිළිබඳ පරීක්ෂා කිරීමක් සිදු කරනු ලැබුවා. ඉන්පසු තමයි තීන්දුව ලබා දෙනු ලැබුවේ. ඒ වගේම ඊයේ දවසේදී සිදු වුණු සිදුවීම් අතර තවත් අවධානයට යොමු වුණු සුවිශේෂ කාරණාවක් පිළිබඳව වාර්තා කරනවාද පුවත්පත් කිහිපෙම. මව්බිම පුවත්පතේ දැක්වෙනවා සුදුවෑන් රියදුරුත් රිමාන්ඩ්. මාධ්‍ය සාකච්ඡාවට ආවාට ඖෂධ සංස්ථාවේ හිටපු සභාපති රෝබි මොහොමඩ් දෙදෙනාට ලක්ෂ 10 බැගින් ගෙවලා. මේ ගැන අපි ලංකාදීපයේ කියවද්දි ලැබෙන පුවත මෙන්න මෙහෙමයි. රාජිතගේ මාධ්‍ය හමුවේදී සුදුවෑන් කතාව කී දෙදෙනා රිමාන්ඩ්. ආචාර්ය රූමි ලක්ෂ 20ක් දුන්නයි රහස් පොලිසියට කියලා කියලත් ඒ ලංකාදීප පුවත් වාර්තාවේම තවදුරටත් දැක්වෙනවා. ඊළඟට අපි දකිනවා අද පුවත්පතේ තිබෙනවා ඔවුන් දෙදෙනා බන්ධනාගාර බස් රථයට නංවා ගන්න අවස්ථාවේ ඡායාරූපයක් සහිතව සුදුවෑන් සැකකරුවන් දෙදෙනා දෙසැම්බර් 27 දක්වා රක්ෂිත බන්ධනාගාර ගත කරන බව, ඒ වගේම අරුණ පුවත්පතත් එලෙස වාර්තා කොට තිබෙනවා. ඒ අතරේ ඇතුල් පිටු වාර්තාවලදී එහෙම කියවන්නට ලැබුණා මේ සිදුවීම පිළිබඳව මාධ්‍ය ඉදිරියට ඇවිල්ලා මෙහෙම ප්‍රකාශ කරපු දෙදෙනා පමණක් නොවේ, මේ සිද්ධියේ අධ්‍යක්ෂවරයා විදියට කටයුතු කරපු අයත් අත්අඩංගුවට ගැනීම, නැත්නම් මේ සිද්ධිය නිර්මාණය කළ අයවත් අත්අඩංගුවට ගැනීමට කටයුතු කළ යුතුයි කියන එක තමයි ඒ වාර්තාවලින්, ඒ ප්‍රකාශවලින් බොහෝ තැන්වල කියවුනේ. ඊළඟට ඊයේ දවසේදී වඩාත් අවධානය දිනාගත්තු මීළඟ කාරණාව බවට පත් වුණේ
හිට පමාත්‍ය පාඩලි චම්පිකරණවක සම්බන්ධ සිද්ධිය එතුමාතින් අනතුරක් සිදු වුණායයි කියන සිද්ධියකට අදාළ වර්තමාන තත්ත්වය මෞබිම පුවත්පතේ වාර්තා කොට තිබෙනවා. පාටලීගේ වාහනයෙන් තරුණයෙකු යට කිරීමේ නඩුව දුරකථන අංක 20ක වාර්තා කැඳවන්න නියෝග. රූපවාහිනී නාලිකාවකින් සංස්කරණය නොකළ දර්ශන ලබා ගැනීමටත් නියෝග කළ බව අද මෞබිම පුවත්පත වාර්තා කොට තිබෙනවා. ඔහු පිළිබඳ තවත් වාර්තා වෙනත් පුවත්පත්වල තිබෙනවාද කියලායි බලන්නට සූදානම් වුණේ. කෙසේ වෙතත් මෞබිම පුවත්පතේම මෙහෙම වාර්තාවකුත් දැක්වෙනවා. අගමැති මැදිහත් වීමෙන් සංදීප්ගේ වගකීම එලියන්ත වයිට් බහර ගනී කියලා. මේ අනතුරට ලක් වූ සංදීප් කියන තරුණයා පිළිබඳව මේ පුවත අනාවරණ වීමත් එක්ක ඔහුට තවමත් කිසිදු පිළිසරණක් ලැබී නැහැ කියන පුවත හෙළිදරව් වීමත් එක්ක අග්‍රාමාත්‍යවරයාගේත් අවධානය ඔහු වෙත යොමු වෙලා ඉන් අනතුරුව ඔහුව එලියන්ත වයිට් තමන්ගේ වෛද්‍යවරයා වෙත යොමු කරන්නට අග්‍රාමාත්‍යවරයා කටයුතු කළ බව කියවෙනවා. ඒ අනුව ඊයේ දිනේදී එලියන්ත වයිට් වෛද්‍යවරයා හමුවට මේ තරුණයාව යොමු කිරීම සිදුවනු ලැබුවා. ඉන් අනතුරුව ප්‍රතිකාර කිරීම සඳහා එලියන්ත වයිට් වෛද්‍යවරයා විසින් මේ සංදීප්ගේ වගකීම බහර ගන්නවා. කෙසේ වෙතත් මේ පිළිබඳව නීතිමය කටයුතු සඳහා සහභාගී වුණු අවස්ථාවේදී පාටලි චම්පික රණවක හිටපු අමාත්‍යවරයාගෙන් මාධ්‍ය විමසීම් කරද්දී එතුමා ඒවට පිළිතුරු නොදී යන ස්වභාවයක් තමයි අපට දකින්නට ලැබුණේ. කලින් කියන්න ඕන දේවල් කියලා තියෙන නිසා කියන්න දෙයක් නැහැ කියන එක තමයි එතුමා කිව්වේ. කෙසේ වෙතත් මෙහි තවත් පැතිකඩක් වාර්තා වෙනවා පුවත් වාර්තා වල. ඒ පිළිබඳව ඊයේ දිනේදී එක්සත් ජාතික පක්ෂයේ මහලේකම්වරයා ඇතුළු කිහිප දෙනෙක් කැඳ වූ මාධ්‍ය හමුවකදී තොරතුරු අනාවරණ වුණා. ඒ තමයි මේ සිද්ධිය සම්බන්ධව පාටලි චම්පක රණවක හිටපු අමාත්‍යතුමා වගේම එතුමාගේ රියදුරාට චෝදනා එල්ල වෙනවා. එතකොට ඒ දෙදෙනාටම තමයි විදේශගත වීම පවා තහනම් කරලා තියෙන්නේ. ඒ අනුව මේ රියදුරාගේ පවුලේ අයව පැහැර ගැනීමක් සිදු වුණා කියලා තමයි යම් පුවතක් වාර්තා වුණේ. පෙරදා ඊයේ අලුයම 12:45ට පමණ මේ සිද්ධිය සිදු වුණා කියලා කියනවා. කෙසේ වෙතත් මේ ගැනත් යම් යම් වාර්තා අපට මාධ්‍ය මගින් දකින්නට ලැබුණා. අපි බැලුවේ මුල් පිටුවල මේ සම්බන්ධව යම් වාර්තාවක් පළ වෙනවද කියලා. කෙසේ වෙතත් ඇතුල් පිටු වාර්තාවල ඒ සම්බන්ධව යම් යම් වාර්තා පළ වෙනවා. ඉදිරියේදී උපුටා ගන්නට අප සූදානම්. ඒ පිළිබඳව මෙවැනි පැහැර ගැනීමක් සිදු වුණා කියලා එක්සත් ජාතික පක්ෂයේ පැත්තෙන් චෝදනාවක් නගනකොට අදාළ රේදුරාගේ බිරිඳ මව සහ පුංචි දරුවා පැහැරගෙන විත් බතරමුල්ල ප්‍රදේශයට රැගෙන ආවා කියලා චෝදනාවක් එල්ල වෙනකොට අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව පැත්තෙන් හෝ එම නැත්නම් ඒ සම්බන්ධව කටයුතු කරන ආයතන පැත්තෙන් දක්වා තිබූ අදහස බවට පත් වුණේ සොකමැත්තෙන්ම ඒ අය තමන්ගේ ස්වාමි පුරුෂය වෙනත්නම් මේ සිද්ධියට සම්බන්ධ රියදුරු මහතා පෙන්වය දීම සඳහා ඔහු හමුවට ගෙනීම සඳහා ඔවුන් මේ ආරක්ෂක නිලධාරීන් සමග පැමිණි බව තමයි එයින් කියවුනේ. කෙසේ වෙතත් අපේ ඇතුල් පිටු වාර්තාවලදී ඒ පිළිබඳව තවදුරටත් විමසා බලමු. අපි අද පුවත්පතට නැවත අවධානය යොමු කරනවා මෙන්න මේ පුවත වෙත. ජනපතිවරණයෙන් පසු සජිත් අද වැඩ ආරම්භයි. මේ ගැනත් විවිධ පුවත් වාර්තා අපට දකින්නට ලැබුණා. පුවත්පත් කිහිපයකම ඒ සම්බන්ධ පුවත් වාර්තාවලින් කියවුනේ මෙතෙක් දවසක් නිහඬව සිටි සජිත් ප්‍රේමදාස් මැතිතුමා කොළොන්නාව ප්‍රදේශයේ ජනතාව වෙත යමින් ජනතාවගේ මත විමසමින් ඉදිරි මැතිවරණ සඳහා එම නැත්නම් ඔහුට පැවරී තිබෙන විපක්ෂ නායක ධුරයේ වගකීම් අරඹමින් ඉදිරි මැතිවරණ සඳහා වන සූදානමක් පිළිබඳව තමයි දකින්නට ලැබුණේ. ඒ අතර අද පුවත්පතේ මෙහෙම වාර්තාවකුත් තිබෙනවා. පක්ෂය කැමති නම් එජාපයේ සමග කර ජයග්‍රහණය කරාගෙන යාමට සූදානම්. කරු ජයසූරිය කථානායකතුමයි මෙහෙම කියන්නේ. කරු ජයසූරිය කථානායකතුමාගේ නම අවස්ථා කීපයකදී විවිධ තනතුරු සඳහා යෝජනා වෙනවා. ජනාධිපති අපේක්ෂකත්වයේ සඳහා යෝජනා වෙනවා. පක්ෂ නායකත්වයේ සඳහා යෝජනා වෙනවා. විපක්ෂ නායකත්වයේ සඳහා යෝජනා වෙනවා. මේ සෑමතැනකදීම වගේ එතුමා කියු කාරණාව තමයි හැම විටම හැමෝගෙම එකගත්වයේ තිබෙනවා නම් එකමුතුව තීන්දු තීරණ ගන්නවා කියලා කියනවා නම් පමණක් තමන් ඒ සම්බන්ධව සූදානම් කියන එකයි කියවුනේ. නමුත් කණ්ඩායම් විදියට තමයි බොහෝ වෙලාවට එක්සත් ජාතික පක්ෂයේ නැත්නම් එක්සත් ජාතික පෙරමුණ තුළ අදහස් පළ කිරීම තීන්දු තීරණ ගැනීම සිදුවනවා අපට දකින්නට ලැබුණේ. අද පුවත්පතේ තිබෙනවා එක්සත් ජාතික පක්ෂ නායක රනිල් වික්‍රමසිංහ මහතාගේ අදහස් දැක්වීමකුත්. පක්ෂ නායක ධුරේ හැමදාම ඉන්නේ නැහැ, ඉන්න උවමනාවකුත් නැහැ කියලයි
එතුමා කියන්නේ. නමුත් ඇතමුන් කියන්නේ මෙච්චර කල් හරි හිටියා වැඩි කියන එක ඒ උනාට තවත් පාර්ශ්වවලින් කියනවා එතුමා 2023 දක්වා එක්සත් ජාතික පක්ෂ නායකයාම තමයි එය වෙනස් කළ නොහැකි කියලා. මේ එක්සත් ජාතික පක්ෂයේ නායකත්වය පිළිබඳ සජිත් ප්‍රේමදාස මැතිතුමාගේ පහුගිය ජනාධිපතිවරණය පිළිබඳව ඉන් අනතුරු ඇති වූ තත්ත්වය පිළිබඳව මෙයාදී කාරණා පිළිබඳව ඇතුල් පිටු වාර්තා කිහිපයකුත් තිබෙනවා. තිනියාවල පාලිත ස්වාමින් වහන්සේ ඇතුළු මහා සංඝරත්නය අදහස් දැක්වීමද ඇතුළුව යනුව අපි ආරම්භ කරන්නට සූදානම් අද දවසේ මෞබිම පුවත්පතෙන් මේ උපුටා නොගත් මුල් පිටු වාර්තාවේ තව දහනෙ යොමු කිරීම. හිති තිබෙනවා ගමට යන්නවත් බැහැ කියන එජාප අපේක්ෂකයන්ට කරන දේ රනිල් කියයි. ඊට දකුණු පසින් තිබෙනවා සජිත්ගේ පරාජයට රනිල් අනිවාර්යයෙන්ම වගකිව යුතුයි. ගෝඨාභය ඉදිරියෙන් කියලා දැන දැනත් විසඳුම් දුන්නේ නැහැ. මොකද රනිල් වික්‍රමසිංහ එක්සත් ජාතික පක්ෂයේ නායකතුමා කියන කාරණාවක් තමයි සමීක්ෂණ වාර්තා 3-4කින්ම කියවුණා කියන එක සජිත් ප්‍රේමදාස මැතිතුමාට වඩා ගෝඨාභය රාජපක්ෂ මහතා ඉදිරියෙන් ඉන්නවා කියන එක තමන් දැනුවත්ව සිටි බව. එහෙමනම් අශෝක් අබේසිංහ මැතිතුමා කියන්නේ ගෝඨාභය ඉදිරියෙන් කියලා දැන දැනත් විසඳුම් දුන්නේ නැහැ කියලා ඒ අනුව චෝදනාව නායකතුමාටයි එල්ලවන්නේ. ඒ සමගම අපට මෞබිම පුවත්පතේ දකින්නට ලැබෙනවා ආසියානු විවාහකරු රැජිනත් අපෙන් කියලා අප ඒ පිළිබඳව ඊයේම ඔබට පුවත ඉදිරිපත් කළා. ඇයව හරසරෙන් පිළිගනු ලැබුවා මෙරටදී සමන්තිකා කුමාරසිංහ. ආසියානු විවාහකරු රැජින කිරුළුපිට කිරුළු ශ්‍රී ලංකාවට හිමිවන බොහොම සුන්දර කාල වකවානුවක් කියන එක අමතක කරන්නට හොඳ නැහැ. ඊළඟට තියෙනවා රිෂාඩ්ගේ අමාත්‍යාංශයේ 95%ක අවභාවිතය ගැන පරීක්ෂණ සිදු කෙරෙන බවත් ඒ මෞබිම පුවත්පතේ. පාන් රුපියල් 10කින් පාන් පිටි රුපියල් 15කින් 15ට යාම පිළිබඳව වාර්තා කරන්නේ මෞබිම පුවත්පත. එයට හේතු සාධක වෙච්ච කාරණා පිළිබඳ ලංකාදීප පුවත්පතේ මුල් පිටු වාර්තාවක කියවෙනවා තිරුඟු පිටි ආනයන බද්ද රුපියල් 8ට බස්සයි. මේ බදු අඩුවීමත් එක්ක පාන් පිටියම නැත්තම් පාන් ගෙඩිය මිල තවදුරටත් අඩු කරන්නට හැකියාව මෙලෙස ලැබී තිබෙනවා. හැබැයි මේ විදියට ගණන් මිනුම් අඩු වෙනකොට ඒ වාසිය පාරිභෝගිකයට ලැබෙන්න කල්ගත වීමත් එහෙම නැත්නම් නොලැබීම යාමත් පිළිබඳව තිබෙන්නේ ගැටලුකාරී තත්වයක්. ඒ අපිට ඉදිරියේදී මුණ ගැසෙවි ඇතුල් පිටු වාර්තා තුලින් සිමෙන්ති කොට්ටේක මිල අඩුවීම පිළිබඳ අපූපට පුවත්පත් තුලින් වාර්තා ගෙනාවා. හැබැයි තවමත් ඒ සම්බන්ධව පාරිභෝගික ජනතාවට වාසිය නොලැබෙන බව ඇතුළත් වාර්තාවක තියෙනවා. ඉදිරියේදී උපුටාගමු. කෙසේ වෙතත් මේ අවධානය යොමු වේවා කියලා අපි බලාපොරොත්තු වෙනවා. ශ්‍රී ලංකන් සභාපති අශෝක් පත්‍රගේ මහතා ශ්‍රී ලංකන් ගුවන් සේවයේ සභාපතිත්වයට පත් කිරීම පිළිබඳව අද මෞබිම එලෙස වාර්තා කොට තිබෙන්නේ. අප බලමු අනෙක් පුවත්පත්වල තිබෙන මුල් පිටු වාර්තා වෙත අවධානය යොමුකට. ඒ අනුව දිවයින පුවත්පතටයි දැන් අපි අවධානය දෙන්නේ. එහි තිබෙනවා ජනවාරි 15 පසු දුප්පතුන්ට රැකියා දීම හා සහන මල්ල ලබා දීම ආරම්භ කරනවා. බලය බෙදීම ෆෙඩරල් දීම කවදාවත් ඉටුවන්නේ නැහැ. ජනාධිපතිවරයාගේ ප්‍රකාශයක් ලෙස දිවයින වාර්තා කොට තිබෙනවා. MCC ගිවිසුම පිළිබඳ ආණ්ඩුවේ ස්ථාවරය රටට හෙළි කළ යුතුයි. විජිත හේරත් මැතිතුමා ජනතා විමුක්ති පෙරමුණ වෙනුවෙන් තමන්ගේ ස්ථාවරය එහෙම ඉදිරිපත් කරද්දී මේ MCC ගිවිසුම තවදුරටත් අධ්‍යයනය කරමින් සිටින බව තමයි ජනාධිපතිවරයා ඊයේ ප්‍රකාශ කළේ. අනෙක් පක්ෂත් එක්කර ගත්තොත් මහචන්දෙන් ජයගත හැකි එජාප නායක රනිල් කියයි. එතුමා කොහොමත් කියපු කාරණාවක් තමයි උපක්‍රමශීලීව ඉදිරියට මුහුණ දිය යුතුයි, එවිට ජයග්‍රහණය කරා යා හැකි කියන එක. NGO 1499 පාලනය ආරක්ෂක අමාත්‍යාංශය යටතට ගැනීම පිළිබඳවත් දිවයින පුවත්පතයි වාර්තා කොට තිබෙන්නේ. පොල් ඉඩම් කැබලි කිරීමේ අවසරය අක්කර 5ට බස්සයි කියලා පුවතකුත් අද දිවයින පුවත්පත වාර්තා කොට තිබෙනවා. පාටලිගේ හිටපුරියදුරුගේ දරු පවුලම පොලිසියෙන් අත්අඩංගුවට අරන් එජාප මන්ත්‍රී පිරිසක් නගන චෝදනාව කලිනුත් මේ පිළිබඳව අපි සඳහන් කිරීමක් කරා. එම චෝදනාව පිළිබඳව අද දිවයින පුවත්පතත් වාර්තා කොට තිබෙනවා. නමුත් ඒ පැහැර ගැනීමක් නොවන බව තමයි අනෙක් පාර්ශ්වයෙන් කියවුනේ. රණවිරු පවුල්වලට සහ බාන්ධවේදීන්ට ඉඩමක් ලබා දීමේ වැඩපිළිවෙලක් පිළිබඳ SV දිසානායක මහතාගේ අදහස් දැක්වීමකුත් අපට මුණ ගැසෙනවා අද දිවයින පුවත්පතෙන්. ඊළඟට අපි දින මින පුවත්පතට අවධානය යොමු කරන්නට ඕනේ. දින මින පුවත්පතේ අපි අනෙක් පුවත්පත්වල දුටු පුවත් තමයි බොහොමයක් තිබෙන්නේ. ඉන් පරිබාහිරව ගත්තොත් සුළු මධ්‍ය ව්‍යවසායකයන් දේශීය කර්මාන්ත නංවන කැබිනට් පත්‍රිකාව අගමැති අතින් හෙට ඇමති මණ්ඩලයට කැබිනට්ුවට යොමු වෙනවා කියලා අද දින මින වාර්තා කොට තිබෙනවා. මහපොළ අරමුදලේ බිලියන ගණනක මූල්‍ය වංචාවක්,
පරීක්ෂණ CIT කියලා උසස් අධ්‍යාපන අමාත්‍යතුමා බන්දුල ගුණවර්ධන මෙතුමාගේ ඡායාරූපයේ සහිතව අද දින මින වාර්තා කොට තිබියදී පාස්කු කොමිසමේ අතුරු වාර්තාව 19 වනදා ජනපති අතට පත්වන බවත් වාර්තාවන්නේ දින මින පුවත්පතේ. පත්තර මහගෙදර මහපුටුවට ජනාධිපති නිතීක්ෂ W දයාරත්න මහතා පත්වීම සහ එතුමා වැඩ බහර ගැනීම පිළිබඳව පුවත් වාර්තාව දිනමිනේ දැක්වෙන්නේ දිනමිනද ඇතුළත් ලේකහවුසේ නව සභාපතිවරයා පිළිබඳව තමයි එලෙස වාර්තා පළව තිබෙන්නේ. මෞපිය ව්‍යෝවකට සුරක්ෂා විතින් ලක්ෂ දෙකක රක්ෂණයක් කියලත් වාර්තා කරනවා. පාසල් දරු දැරියන්ට හිමිවන මේ සුරක්ෂා රක්ෂණ ක්‍රමය තවදුරටත් පවත්වාගෙන යන්නට මේ රජයේ කටයුතු කරනවා. ඒ අනුව මෞපිය ව්‍යෝවකදී සුරක්ෂා රක්ෂණයෙන් ලක්ෂ දෙකක ආවරණයක් දරුවන්ට සැලසෙන බව තමයි කියවෙන්නේ. මේ ලක්ෂ දෙකෙන් ඒ අඩුව පුරවන්නට බැරි වුණාට යම්කිසි ආකාරයක ඉදිරි පැවැත්ම ඉදිරි අනාගතය උදෙසා මේ දරුවන්ට ලැබෙන සහනදායී වැඩපිළිවෙලක්. ඊට පස්සේ අජිත් පිපෙරා මන්ත්‍රීතුමා දැක්ව අදහසක් අපිට මුණ ගැසෙනවා. දින මින මුල් පිටුවෙන් සති දෙකක් ඇතුළත එජාපයට නව නායකයෙක් ඕනෑ කියලා තමයි ඔහු නම් කියලා තියෙන්නේ. අපි ඊළඟට අවධානය යොමු කරමු ලංකාදීප පුවත්පතට. ලංකාදීපයේ තියෙනවා රාජ්‍ය ඇමති මහින්දානන්දට හිටපු සභාපති නලින්ට රට යන්න අවසර කියලා පුවතක් වාර්තා වෙලා. ඒ සමගම තියෙනවා දඹුල්ලට ලැබෙන එළවලු අඩුවේ මිලත් ඉහළ නැගී. ඊයේ පුවත් වාර්තාවල කියුණා 100%කින් මිල ඉහළ නැගී කියලා. එළවලු මිල දඹුල්ලට ලැබෙන තොග සීමා වීමත් එක්ක අද පුවත්පතටයි දැන් අපේ අවධානය යොමු වන්නේ. අද පුවත්පතේ තිබෙනවා මාලබේ නෙවිල් ප්‍රනාන්දු පෞද්ගලික රෝහලට මාසයකට මිලියන 250 බැගින් මාස 24ක් ගෙවලා රජයේ වෛද්‍ය පීඨ ශිෂ්‍ය සංගමය නගන චෝදනාව. මේ නෙවිල් ප්‍රනාන්දු රෝහල පිළිබඳව එක් වූ ගිවිසුම ගත වූ ගිවිසුම පිළිබඳව කොහොමටත් ගැටලුකාරී තත්වයන් පසුගිය කාලයේ මුළුල්ලේම නිර්මාණය වී තිබුණා. එයින් කියවුනේ නිසි පවරා ගැනීමක් සිදුවන්නේ නැති බවක්. ඒ අනුව දැන්නගෙන චෝදනාවේ ස්වරූපය මාසයකට මිලියන 250 බැගින් මාස 24ක් ගණන් හදලා බැලුවොත් වැඩි කරලා කොච්චර මුදලක්ද කියලා ඔබට හිතා ගන්නටත් බැරි තරමක මුදලක් තමයි මෙලෙස මේ රජයෙන් පැහැදම් කරා කියලා සඳහන් වෙන්නේ. අරුණ පුවත්පතට අපි දැන් අවධානය යොමු කරමු. අරුණ පුවත්පතේ තිබෙනවා බහුතරයක් අකමැති නිසා බලය බෙදන්න බෑ ජනපති මාධ්‍ය ප්‍රධානීන් හමුවේ කියයි. ඊයේ මාධ්‍ය ආයතනවල කතුරුවරුන් මුද්‍රිත මාධ්‍යයේ වගේම විද්‍යුත් මාධ්‍යයේ ප්‍රවෘත්ති අංශ ප්‍රධානීන් එක්ක තිබ්බ සාකච්ඡාවේදී දැක්ව අදහස් තමයි මේ. එක එක අදහස් එක එක පුවත්පත්වල පළවී තිබෙනවා. ඉන්න එකක් තමයි බහුතරයක් අකමැති නිසා බලය බෙදන්න බෑ කියන කාරණාව. අඩු පහසුකම් යටතේ කරන සේවය ගැන මිනින්දෝරු දෙපාර්තමේන්තුවට ජනපතිගෙන් පැසසුම් හිමි වූ බවත් කියවෙනවා. දැන් ජනාධිපතිවරයා ආරම්භ කොට තිබෙනවා නිරීක්ෂණ චාරිකාවන්හි යෙදෙන්නට. එකෙක් ආයතනවල රාජ්‍ය ආයතනවල කොයි මොහොතක හෝ හදිසි නිරීක්ෂණ චාරිකාවන් වලට පැමිණිය හැකි බව ජනාධිපතිවරයා විසින්ම සඳහන් කොට තිබෙනවා. හිටපු ඇමති පාටලී උසාවියට කියලත් අරුණ පුවත්පත වාර්තා කරනවා. අර එතුමාගේ රිය අනුතුර පිළිබඳ කාරණාව සම්බන්ධව තමයි උසාවි ඒමට සිදු වුණේ. ජනපතිවරණයෙන් පසු පාතාලයන් 40කට අධික පිරිසක් අල්ලයි කියලත් අද අරුණ පුවත්පත වාර්තා කොට තිබෙනවා. DNA බලපෑමට බියෙන් උතුරට ආණ්ඩුකාරවරයෙක් පත් කිරීම අවුලක කියලත් සඳහන් වෙන්නේ. අරුණ පුවත්පත දැන් සෑම පළාතකටම වගේ ආණ්ඩුකාරවරු පත් කරාට තවමත් උතුරු ආණ්ඩුකාරවරයා පිළිබඳව තිබෙන්නේ අවිනිශ්චිත තත්ත්වයක්. පහුගිය දිනවල මාධ්‍ය වාර්තා මගින් ප්‍රවීණ ක්‍රිකට් ක්‍රීඩක ලෝක පූජිත ක්‍රිකට් ක්‍රීඩක මුත්තය මුරලිදරන් පිළිබඳවත් කියවුණා. නමුත් තවමත් පත්කිරීමක් සිදුවන නැහැ. ලංවිම පාඩු ලබා දී ලංකා විදුලි පුද්ගලික සමාගමට රුපියල් කෝටි 296ක ලාභයක් හිමිවීම පිළිබඳව සුබවාදී පුවතකුත් අරුණ පුවත්පතේ අද අපට දකින්නට ලැබෙනවා. දෙමළ දේශපාලන පක්ෂ එක්කොට එක් පක්ෂයක් හැදීම ප්‍රායෝගික නැහැ. සුරේෂ් ප්‍රේමචන්ද්‍රන් මහතාගේ අදහස් දැක්වීමක් තමයි එලෙස අපට හමුවන්නේ. අරුණ පුවත්පතෙන් මේ වන විට දෙමළ දේශපාලන පක්ෂ ඇතැම් වෙලාවට CC විසිර යන ස්වරූපයකුත් දකින්නට ලැබෙනවා. ඒ අනුව නව සන්ධාන නව පක්ෂ බිහිවීමේ ප්‍රවණතාවකුත් දකින්නට ලැබෙනවා. හැබැයි මේ සියලු පක්ෂ එක්කොට එක් දේශපාලන පක්ෂයක් සන්ධානයක් ගොඩ නැගීම කිසිසේත් ප්‍රායෝගික තත්ත්වයක් නොවන බව තමයි සුරේෂ් ප්‍රේමචන්ද්‍රන් මහතාගේ අදහස බවට පත් වෙලා තියෙන්නේ. අපි සූදානම් වෙනවා ඇතුල් පිටු වාර්තා වෙතත් අවධානය යොමු කරන්නට. දිවයින දෙවැනි මුල් පිටුවටයි මුල් අවධානය. ශ්‍රී ලංකාව සිංහල බෞද්ධ රටක් කියන්නේ ඉතිහාසඥයන්ගේ ප්‍රබන්ධයකට අනුවයි. අතීතයේ උතුරු නැගෙනහිර
සිංහලයන් වාසය කර නැහැ විග්නේශ්වරන් කියයි. උතුරු පළාත් හිටපු ප්‍රධාන අමාත්‍ය සීවි විග්නේශ්වරන් මහතාගේ මේ ප්‍රකාශය මේ වන විට දැඩි ආන්දෝලනයට තුඩු දී ඇති කාරණාවක් බවට පත්ව තිබෙනවා. ඒ පිළිබඳව නැවත අදහස් දැක්වීමක් එතුමාගෙනුත් ඒ වගේම එතුමාගේ මේ අදහස් දැක්වීම පිළිබඳව මහා සංඝරත්නයේ දේශපාලනක්ෂයන්ගේ විවිධ පාර්ශ්වවල අදහස් දැක්වීමුත් අපට අද ඇතුල් පිටු වාර්තා කිහිපයකින්ම මුණ ගැසුණා. ඒ අනුව මෞබිම පුවත්පතේ තිබෙනවා ඉතිහාසයේ විකෘති කරන අන්තවාදී දේශපාලනක්ෂයන්ට නිසි දඬුවම් හිමිවිය යුතුයි. අස්කිරි පාර්ශ්වයේ නියෝජ්‍ය ලේකක අධිකාරී නාරම්පනාවේ ආනන්ද හිමියන් මේ පිළිබඳ දරන අදහසයි ඒ. අපි මීළඟට අවධානය දෙනවා මෞබිම පුවත්පතේම තියෙන මෙන්න මේ පුවත් වාර්තාව වෙත. මෙහිදී මහාචාර්ය මැදගොඩ අභේතිස්ස නායක ස්වාමින් වහන්සේ වගේම ආචාර්ය මාදුරුවේ ධම්මිස්සර ස්වාමින් වහන්සේ දැක්ව අදහස් පෙළක් තමයි මේ. ජාතිවාදයට ආගම්වාදයට තවදුරටත් මේ රටේ ඉඩක් නැහැ. බොරු බේගල් පතුරවමින් මේ සිදු කරන්න යන්නේ ඉතිහාසයේ කොල්ල කෑමක්. දමිළ ජනතාව පීඩනයට පත් කරමින් ගෙන යන කොන්ත්‍රාත්තුව දමිළ ජනතාව තේරුම් ගත යුතුයි. ජාත්‍යන්තර රුවමනාවන් වෙනුවෙන් සාමකාමී රට යලි කැළඹීමට හදනවා. විග්නේශ්වරන් වැන්නවුන් පුනරුත්ථාපනය කළ යුතුයි කියලා මැදගොඩ අභේතිස්ස හිමියන් පවසනකොට ආචාර්ය මාදුරුවේ ධම්මිස්සර හිමියන් කියනවා විග්නේශ්වරන්ගේ ප්‍රකාශයෙන් රටේ සත්‍ය ඉතිහාසය විකෘති වෙනවාය කියලා. ඊට පස්සේ අපි දකින තවත් අදහස් දැක්වීමක් තමයි ලංකාදීප පුවත්පතේ මේ තියෙන්නේ. ලංකාව සිංහල බෞද්ධ රටක් නොවේ කියා විග්නේශ්වරන් කළ ප්‍රකාශය මුළුමනින්ම වැරදි. රාජ්‍ය අමති SP දිසානායක කියයි ඔහු රටේ යලි ජාතිවාදී ප්‍රශ්නයක් මතු කරන්න හදනවා කියලයි චෝදනාව නැගෙන්නේ. අපි මීළඟට අවධානය දෙනවා මේ පිළිබඳවම තවත් පුවත් වාර්තාවක් වෙත. ආචාර්ය උමල්පේ සෝභිත නාහිමියන්ගේ අදහස් දැක්වීමක් තමයි මේ. විග්නේශ්වරන්ගේ ප්‍රකාශවල අරමුණ ජාතිවාදී අරගලයක් ඇති කිරීමයි. මහසගරුවන බොහෝ දෙනා කියන ආකාරයට උතුරු පළාත් හිටපු ප්‍රධාන අමාත්‍යවරයා මේ උත්සාහ දරන්නේ යලි ජාතීන් අතර අසමගියක් ඇති කරන්න කියලයි ඒ අදහස් දැක්වීමල තියෙන්නේ. එතකොට අරුණ පුවත්පතෙන් අපට මුණ ගැහෙනවා උතුරු පළාත් හිටපු ප්‍රධාන අමාත්‍ය සීවි විග්නේශ්වරන් මහතා යලි දක්වන අදහසක්. වැරදි අවබෝධයක් ගන්න එපා. මේ රට බෞද්ධ නොවේයි මා ප්‍රකාශ කළේ නෑ. උතුරු නැගෙනහිර ඉතිහාසය ගැන විධිමත් පරීක්ෂාවක් අවශ්‍යයි කියලයි එතුමා නැවත වතාවක් ප්‍රකාශ කොට තිබෙන්නේ. ඊළඟට අපි අවධානය යොමු කරනවා මීටම අදාළ නොවුනත් වර්තමාන ආරක්ෂක ලේකම්වරයා රටේ තත්ත්වය පිළිබඳව දරන මතය මෞබිම පුවත්පතේ තිබෙනවා. ජාති ආගම් භේද පසකලා එක කොඩියක් යටතේ ජීවත් විය හැකි පරිසරයක් උදා කරනවා. පාස්කු ප්‍රහාරයේදී පොලිස්පතිවයි ආරක්ෂක ලේකම්වයි දංගෙඩියට යවලා අනිත් අය අත් පිසදා ගත්තා. රට සංවර්ධනය වීම යලි ඇරඹිලා ජාතික ආරක්ෂාව අද තහවුරු වී තියෙනවා. කවුරු මොන කතා කිව්වත් මොන මොන විදියට ජාතීන් අතර අසමගියක් එහෙම නැත්නම් ව්‍යාකූල තත්ත්වයක් ඇති කරන්න උත්සාහ දැරුවත් රටේ සමගිය ආරක්ෂා කරන්නට එක කොඩියක් යට එක සෙවණක් යට එක අසුවන තත්ත්වයකට රටේ අනාගතය ගොඩනඟවන්නට කැපවී කටයුතු කරනවා කියන එක තමයි ආරක්ෂක ලේකම්වරයාගේ අදහස් දැක්වීමේ අපට දකින්නට ලැබෙන්නේ. කෙසේ හෝ වේවා විග්නේශ්වරන් මැතිතුමාගේ අදහස් දැක්වීම පිළිබඳව බොහෝ තැන්වල කතා කෙරෙනවා වගේම තමයි අද කාටුන් වලටත් බඳුන් වෙලා තියෙනවා. ඉදිරියේදී අපි ඔබට ඉදිරිපත් කරන්නට සූදානමිනු ඉන්නේ. ඊළඟට අපි ලංකාදීප පුවත්පතේ ඇතුල් පිටු වාර්තා කීපයකට අවධානය යොමු කරන්නට සූදානම්. එහි තිබෙන්නේ රනිල් වික්‍රමසිංහ මැතිතුමාගේ අදහස් දැක්වීමක්. පක්ෂයට අලුත් නායක පැලැන්තියක් පත් කරගත යුතුයි. පක්ෂයක් ලෙස එකමුතුව ඉදිරි ජයග්‍රහණයට සලසුමක් දෙනවා නම් එය ක්‍රියාවට නංවන්නට මා සූදානම්. එජාපනායක රනිල් පළාත් පාලන නියෝජිත හමුවේදී කියයි. මෙහිදී එතුමා කියූ කාරණාවක් තමයි කල්ලි කණ්ඩායම් විදියට ඇවිල්ලා යෝජනා දෙන්න එපා. එකමුතුව ඇවිල්ලා එකවන්ව යෝජනා කරනවා නම් තමන් බහර ගන්නට සූදානම් කියන කාරණාව. අපට දකින්නට ලැබෙනවා තවත් පුවත් වාර්තාවක් ඒ පිටුවේම මෙන්න මෙහෙම. කිසිදු තනතුරක් අපේක්ෂා නොකරන බව සජිත් සඟරුවනට දැනුම් දුන්නා. තිනියාවිල පාලිත හිමියෝ කියතේ. ඊයේ මාධ්‍ය හමුවක් කැඳවමින් මේ තිනියාවිල පාලිත ස්වාමින් වහන්සේ අදහස් කීපයක් දක්වනු ලැබුවා. විශේෂයෙන් සජිත් ප්‍රේමදාස මැතිතුමා සම්බන්ධයෙන් අද පුවත්පතේ තිබෙනවා එජාප මන්ත්‍රීවරු 24ක් පක්ෂය විනාශ කරමින් සිටිනවා. මට කිසිම තනතුරක් එපා. මට මිලියන 260 ගාණක් ණය ගෙවා ගන්න තිබෙනවා. මම ඒක ගෙවා ගන්න බැරුවයි මේ ටෙලිෆෝන් ඕෆ් කරගෙන ඉන්නේ කියලා සජිත් ප්‍රේමදාස මහත්තයා කිව්වා කියලා එක්සත් ජාතික භික්ෂු පෙරමුණේ ප්‍රධාන ලේකම්
කිනියාවල පාලිත හිමියන් දැක් වූ අදහස කෙරෙහි පුවත්පත් කීපෙම අවධානය එලෙස යොමු වී තිබෙනවා. කෙසේ වෙතත් මේ කියන කාරණා එක ගත්තට පස්සේ සජිත් ප්‍රේමදාස මැතිතුමා පසකට වී සිටින්නේ, එහෙම නැත්නම් නිහඬව සිටින්නේ නායකත්වයක් බලාපොරොත්තු වෙන්නේ නොවේ. තමන්ට ගෙවා ගන්න තිබෙන ණය ටික ගෙවා ගන්නේ කොහොමද කියලා කල්පනා කරමින් වගේ අදහසක් තමයි ජනිතවන්නේ. ඒ වගේම නම් වශයෙන් සඳහන් කරනු ලැබුවා, එතුමාට නිදහසේ ඉන්නට නොදී කරදර කරන මන්ත්‍රීවරු කීප දෙනෙක් ඉන්නවා, ඒ අය තමයි එතුමාව විනාශ කරන්නෙත් පක්ෂය විනාශ කරන්නෙත් කියලා මේ ස්වාමින් වහන්සේගේ අදහස් දැක්වීම තුළ කියවුණු කාරණාව. ඒ එක්කම කියූ තවත් කාරණාවක් අද අරුණ පුවත්පතෙත් අපට උපුටා ගන්නට තිබෙනවා. එජාප මන්ත්‍රීවරු දේශපාලනයේ ඉගෙන ගන්න මහින්දගෙන් ටියුෂන් ගන්න ඕනේ. තිනියාවල පාලිත හිමි අවුරුදු 3කට පක්ෂ නායකයා රනිල් කියලයි උන්වහන්සේගේ අදහස මතය එය වෙනස් කළ නොහැකි කියලයි කියන්නේ. 2023 වර්ෂයේ දක්වාම එක්සත් ජාතික පක්ෂ නායකත්වයේ හෙබවිය යුත්තේ රනිල් වික්‍රමසිංහ මහතා බව උන්වහන්සේ තවදුරටත් අදහස් දක්වමින් කියා සිටිනවා. කෙසේ වෙතත් අර චෝදනාවට ලක් වූ මන්ත්‍රීවරුන්ට අවස්ථාව තිබෙනවා මේට යම් පිළිතුරක් ලබා දෙන්නට. දැන් අද දවසේ එස්.එම්. අරික්කා මන්ත්‍රීතුමාගේ ආරාධනාවෙන් තමයි කොළොන්නාවෙන් ආරම්භ වෙන්නේ සජිත් ප්‍රේමදාස මැතිතුමා නැවත වතාවක් ජනතාව හමුවට ඒම. එහිදී මේ සජිත් ප්‍රේමදාස මැතිතුමා කිව්වයි කියලා කිව් කාරණාව පිළිබඳවත් යම් වෙනසක් සිදු වෙලා තිබෙනවා නම් එතුමාට නිවැරදි කිරීමක් කරන්නටත් පුළුවන් කමක් තිබෙනවා. අපි තවත් ඇතුල් පිටු වාර්තා දෙකක් වෙත අවධානය දෙමු. ඉන් එක් වාර්තාවක් තමයි මෛත්‍රී මහත්තයා කෑ ගහද්දීම අලි කලබල කරන සද්දෙත් ඇහුණා. වල් අලි පහරින් මිය ගිය වනජීවි නිලධාරියාගේ මරණ පරීක්ෂණයේදී සීගිරිය වනජීවී ආරක්ෂක සාක්ෂි දෙයි. මේ සෝචනීය පුවත අපි පුවත් වාර්තා ඇසුරිනියේ දවසේදී ඔබට ඉදිරිපත් කළා. අලි එලවන්න පහසුකමුත් නැ, නිලධාරිනුත් නැ, පොළොන්නරුව ඇලහැර වනජීවි නිලධාරින්ගෙන් මැසිවිලි. මේ කාරණාව පිළිබඳව ගත්තොත් එහෙම තවත් පුවත් වාර්තාවක් අපට හමුවනවා අරුණ පුවත්පතේ. 2019 දී වනජීවි නිලධාරින් 30 අලින්ට බිලි. මේ දක්වා අලි විසින් බිලිගත් මිනිස් ජීවිත 3 පිළිබඳව මේ වනජීවි නිලධාරින්ගේ ජීවිත පමණයි මේ. ඒ හැරුණු කොට ඊයේ දවසේදී තවත් අහිංසක ජීවිතයක් වනාලි විසින් බිලිගත්තු පුවතකුත් අපට වාර්තා වුණා. දෙදෙනෙකු මියගිය අලි පන්නන්න ගිහින් ප්‍රතිකාර කළ අයෙකුත් අලියාට බිලි. අවසන් වරට මියගිය වනජීවි නිලධාරී මෛත්‍රී වික්‍රමසිංහ. මේ සේරටම මුල අලි එලවන්න විද්‍යාත්මක ක්‍රමවේදයක් නොමැතිකමයි වනජීවි නියාමක සංගමේ සභාපතිවරයාගේ අදහස් දැක්වීමත්. දිනෙන් දින ඔඩුදුවන අලි මිනිස් ගැටුම පිළිබඳව පුවත් වාර්තා අපට දිනපතාම වාගේ පත්තරවලින් මුණ ගැසෙනවා. එහෙම තිබියදී මේ ගැටලුවට තවමත් තිරසාර විසඳුමක් ලබා ගැනීමට නොහැකි වීම තමයි පුදුමයට කාරණාව. ඒ සඳහා ගන්නා උත්සාහයන්හි ප්‍රමාණවත් බවක් නැතිද කියලත් වෙලාවකට හිතෙනවා. අපි මේ සමගම අවධානය යොමු කරනවා එම පිටුවේම තියෙන ලංකාදීප පුවත්පතේ තවත් ඇතුල් පිටු වාර්තාවක් වෙත. 2011 සෙට්ටිකුලමේරිය අනතුර පොලිස් රැකවලාගේ මරණය සිදු කළයි හිටපු මන්ත්‍රී ශ්‍රී රංගාටත් තොරතුරු වසන් කළයි හිටපු පොලිස් නිලධාරී 5කටත් නඩු පැනවීම පිළිබඳව ලංකාදීප පුවත්පත එලෙස වාර්තා කොට තිබෙන්නේ. අපි දැන් අවධානය දෙනවා තවත් එවැනි නීතිමය ක්‍රියාමාර්ගයක් පිළිබඳ ඇතුල් පිටු වාර්තාවක් වෙත. ඒ වාර්තාවන්නේ දිවයින පුවත්පතෙන්. ඇමති විමල්ගේ බිරිඳට එරෙහි නඩුවේ විත්තියේ සාක්ෂි විභාගය මාර්තු 2 කැඳවන බව අද දිවයින පුවත්පත වාර්තා කොට තිබෙනවා. ඒ සමගම තිබෙන ඊළඟ පුවත තමයි දිවයිනේ තදබදය අවම කිරීමට කොළඹට ඇතුල්වන වාහනවලට ගාස්තුවක්. අනවශ්‍ය ලෙස කොළඹට ඇතුල්වන වාහන සංඛ්‍යාව පාලනය කිරීම සඳහා නව ගාස්තු ක්‍රමයක් ඇති කිරීමට රජය අවධානය යොමු කර ඇති බව තමයි ඉන් කියවෙන්නේ. කෙසේ වෙතත් මේ ගාස්තු ක්‍රමවේදයක් පිළිබඳව වගේම කියවෙන තවත් කාරණාවක් තමයි මේ තනි තනිව වාහන ඇතුල් කිරීම වලක්වා ලැබින් සුඛෝපභෝගී බස් සේවයක් කොළඹ අභ්‍යන්තරයේ ක්‍රියාත්මක කරමින් පහසුකම් සැලසීමට යනවා කියන කාරණාවත්. කෙසේ හෝ වේවා අධික වාහන තදබදයට විසඳුම් ලැබෙනවා නම් ඒ ගැන නම් මගී ජනතාව අතිශය ප්‍රීති ප්‍රමෝදයට පත්වනවා අනුමානයි. කොතරම් කාලයක් මගට ගෙවන්නට වෙනවාද කියලා අපි අමුතුවෙන් කියන්නට ඕනේ නැහැ. මෞබිම පත්‍රයේ තියෙන මේ ඇතුල් පිටු වාර්තාව රටට අහිතකර සියලු ගිවිසුම් වලින් ඉවත් විය යුතුයි, MCC ගැන ආණ්ඩුවේ ස්ථාවරය ඍජුවම ඇමරිකාවට දැනුම් දිය යුතුයි කියලා විජිත හේරත් මැතිතුමාගේ තවත් අදහස් දැක්වීමක් අපට නැවත මුණ ගැසෙනවා මෞබිම පුවත්පතෙන්.
කුණු කූඩයට දානවා කියු MCC ගිවිසුම දැන් හොඳ වෙන්නේ කොහොමද? ඩොලර් මිලියන 480ක් වෙනුවෙන් ආණ්ඩුව සිය සලුපිලි උනා දාලා. එදා දවසේ කිව්වයි කියලා ඔහු මතක් කර දෙනවා ශ්‍රී මහා බෝධීන් වහන්සේත් නැති වෙයි කියලා මේ MCC ගිවිසුම නිසා. අද එහෙම කියපු ගිවිසුම හොඳ වෙන්නේ කොහොමද කියලායි එතුමා ප්‍රශ්න කරන්නේ. ආණ්ඩුවට මේවට පිළිතුරු දෙන්නට සිදු වෙනවා. ඊළඟට දිවයින පුවත්පතේ අපි දකින තවත් ඇතුල් පිටු වාර්තාවක් මේ MCC ගැන කැබිනට්ටුවේ සාකච්ඡා කරනවා. මහමැතිවරණය තරග කරන්නේ ශ්‍රී ලංකා නිදහස් පොදු ජන පෙරමුණෙන්. ඇමති මහින්ද අමරවීරගේ අදහස් දැක්වීම නායකයා පිරිසිදු විට ගෝලියෝ නිතතින්ම පිරිසිදු වෙනවා කියලයි එතුමා කියන්නේ. විදුලි බිල වැඩි කරන්නේ නැහැ කියලත් එතුමාගේ තවත් ජනතාවගේ පැත්තෙන් සහනදායි ප්‍රකාශයකුත් අපට මුණ ගැසෙනවා. කොහොම වෙතත් මේ මහමැතිවරණයට තරග කරන ලකුණ පිළිබඳව නම් ගත්තොත් පොදුජන පෙරමුණ පොහොට්ටුව නියෝජනය කරන මන්ත්‍රීවරු බොහෝ දෙනෙකුගේ අදහස නම් වෙලා තියෙන්නේ පොහොට්ටුවෙන් මායුතුයි කියලා. නමුත් ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ ජ්‍යෙෂ්ඨ උපසභාපතිවරයාගේ අදහස, මහාචාර්ය රෝහණ ලක්ෂ්මන් පියදාස මහතාගේ අදහසත් ගිවිසුමක් තිබෙනවා. ඒ අනුව කටයුතු කළ යුතුයි, එනම් පුටුව ලකුණෙන් ආ යුතුයි කියන කාරණාව. අන්තවාදීන් ඉදිරියේ දන නමන්න සිදු වුවොත් එදාට දේශපාලනයෙන් සමුගන්නවා රාජ්‍ය මාත්‍ය කෙහෙලිය රඹුක්වැල්ල මහතාගේ අදහස් දැක්වීමක් අපට එලෙස මුණ ගැහෙනවා අද දිවයින පුවත්පතෙන්. ඊළඟට අපි අවධානය දෙනවා දිවයින පුවත්පතේම මෙන්න මේ ඇතුල් පිටු වාර්තාව වෙත. අනුරාධපුර වෛද්‍යවරුන්ගේ නොසලකිලිමත්කම දෙදරු මවට මරු කැඳවලා තුන්වරක් රෝහල්ගත කළත් කිසිම ප්‍රතිකාරයක් කරලා නැහැ කියලයි කියන්නේ. පදවි රෝහලෙන් කරයුතු මූලික ප්‍රතිකාර කරලා අනුරාධපුර මහරෝහලට මාරු කරාට අනුරාධපුර මහරෝහලේදී නිසි අවධානය යොමු වීම නිසා උනරෝගී තත්ත්වයක් උත්සන්න වීමෙන් මියගිය එක්දරු මවක් අවුරුදු දෙකහමාරක පමණ බිලිඳකු සිටින මවකගේ සූචනීය ඉරණම පිළිබඳව එලෙස වාර්තා කොට තිබෙනවා. දෙවිවරු විදියට සලකන වෛද්‍යවරු අතින් මෙවැනි නොසලකිලිමත් ක්‍රියාවන් සිදුවීම කිසිසේත් අනුමත කළ හැකි තත්ත්වයක් නොවේ. නමුත් දෙවිවරු ලෙසින්ම ජනතාවට පිහිට වෙන වෛද්‍යවරු සිටින බවත් අපි අමතක නොකළ යුතු කාරණාව. ඊළඟට දෙහිවල සතුන් වත්තට සුදු මොනරු හා අලු කැන්ගරුවන් ලැබීම පිළිබඳවත් ඇතුල් පිටු වාර්තාවක අද දිවයිනෙත් තියෙනවා. ඒ වගේම ලංකාදීපෙත් තියෙනවා. ලංකාදීප වාර්තාවේ තියෙනවා සුදු මොනරු හතරක් අලු කැන්ගරු ජෝඩුවක් ඊශ්‍රායලීන් සත්තු වත්තට කියලා. මේ ඊශ්‍රායලීන් වගේම තවත් රටකින් තමයි මේ සුදු මොනරු නම් ලැබුණේ කියලත් තවත් පුවත් වාර්තාවක දැක්වුණා. කෙසේ වෙතත් මේ පාසල් නිවාඩු සමයේ දරුවොත් එක්ක සතුන් වත් බලන්න දෙහිවලට එනකොට ඔන්න අලුත් මිතුරු කීප දෙනෙක් අලුත් යාළුවෝ කීප දෙනෙකුත් ඉන්නවා දරුවන්ට හඳුන්වලා දෙන්න. කැන්ගරු ජෝඩුවයි ඊළඟට මේ සුදු මොනරුයි. අපි අවධානය දෙමු තවත් පුවත් වාර්තා කීපයක් වෙත. ලොව වටා පිටුවට දැන් අවධානය දෙන්නේ ලංකාදීප පුවත්පතේ. පුරවැසි පනතට එරෙහිව නවදිල්ලියෙත් විරෝධතා. ඇෆ්ගනිස්තානයේ, පාකිස්තාන් නිසා බංග්ලාදේශයෙන් අනවසර සංක්‍රමණිකයන් ලෙස ඉන්දියාවට පැමිණ පදිංචි වී සිටින මුස්ලිම් නොවන වැසියන්ට පමණක් ඉන්දියාවේ පුරවැසි භාවය ලබා දීම නව පුරවැසි පනත මගින් සිදු වෙනවා. ඒ අනුව එම රටවලින් අනවසර සංක්‍රමණිකයන් ලෙස පැමිණ සිටින මුස්ලිම් වැසියන් ආපසු එම රටවලට පිටුමහල් කිරීමද මෙම පනත මගින් වෙනවා. මේ පනතේ තියෙන අඩුලුහුඬුකම් මත තමයි මෙලෙස විරෝධතා එල්ල වී තිබෙන්නේ. විශේෂයෙන් අප සඳහන් කළ යුතු කාරණාවක් තිබෙනවා මෙහිදී ශ්‍රී ලංකාවේ සංක්‍රමණය වූ අය පිළිබඳව මේට ඇතුළත් විය යුතුයි කියලත් ඇතැම් දේශපාලන නායකයන් ප්‍රකාශ කරනවා. අපට පහුගිය කාලයේ මුණ ගැසුණා. ලොවට පිටුවේම තියෙනවා අගමැති මෝදි පය පැටලී වැටිලා. මේ සිදුවීම වෙන්නේ පහුගිය 14 වෙනිදා සමාජ මාධ්‍ය ඔස්සේ මේ වීඩියෝ සංසරණය වුණා කියලා පුවත් වාර්තාවේ තියෙනවා. අගමැති මෝදි ඉන්දියාවේ උත්තර ප්‍රදේශ ප්‍රාන්තයේ කාන්පූර්හි පැවති ඉන්දිය ගංගා පිරිසිදු කිරීමේ වැඩසටහනක් ආරම්භ කිරීමට ගිය අවස්ථාවේදී එතුමාට මේ අකරතැබ්බයට මුහුණ පාන්නට වෙලා තිබෙනවා. ළඟ හිටපු ආරක්ෂක නිලධාරීන් වහාම එතුමාව නැවත ඔසවාගෙන විත් තිබෙනවා කියලා සඳහන් වෙනවා පුවත් වාර්තාවේම. ඊළඟට අපි අවධානය යොමු කරනවා ලංකාදීප පුවත්පතේ මෙන්න මේ දැනුම් දීම වෙතත්. කැලණි පාලමේ එක්මන් තීරුවක් තාවකාලිකව වසයි. මහනුවර කොළඹ මාර්ගයේ, ඒ කියන්නේ A1 කියන මාර්ගයේ නව කැලණි පාලම අසල සිට කොළඹ දෙසට රථ වාහන ඇතුළු වන මන්තීරු දෙකෙන් එකක්
අද తాවකාලිකව වසා දමන බව මාර්ග සංවර්ධන අධිකාරිය කියනවා. අපි නැවත මේ දැනුම් දෙමින් ඔබට කරන්නම්. මහනුවර කොළඹ මාර්ගයේ නව කැලණි පාලම අසල සිට කොළඹ දෙසට රථ වාහන ඇතුළු වන මන්තිරු දෙකෙන් එකක් අද తాවකාලිකව වසා දමනවා කියලයි මෙලෙස මාර්ග සංවර්ධන අධිකාරිය ප්‍රකාශ කරන්නේ. මේ අතරේ ජනාධිපතිවරයා ස්විස්තරලන්ත තානාපති හමුවීම පිළිබඳවත් ඇතුල් පිටු වාර්තා තුළින් අපට මුණ ගැසෙනවා. අපි අර එළවලු මිල ගැන සඳහන් කරද්දී වගේම පාන් මිල ගැන සඳහන් කරද්දී කියෝ කාරණාව තමයි එළවලු නම් මිල නගිනවා, පාන් පිටි සහ පාන්වල මිල අඩු වෙනවා. හැබැයි ඒවා ඒ වෙලාවෙම ජනතාවට ලැබෙනවා නම් තමයි හොඳ කියලා. දැන් මේ වර්තාව බලන්න අද පුවත්පතේ තිබෙන්නේ සිමෙන්ති කොට්ටේක මිල අඩු කිරීමේ වාසිය තවමත් පාරිභෝගිකයාට නැහැ. මිල වැඩි කළ අවස්ථාවේ පසුවදා සිට සිමෙන්ති මිල ඉහළ ගියා. පාරිභෝගික අයිතීන් සුරැකීමේ ජාතික ව්‍යාපාරයයි මේ චෝදනාව නගන්නේ. පැහැදිලි ලෙසම අපටත් මේට එකසු කිරීමක් කරන්න පුළුවන්. මොකද ඕනෑම අවස්ථාවක දකින්න ලැබෙන තත්ත්වය තමයි මිල වැඩිවීමවලදී එසැනින් ක්ෂණිකව මිල ඉහළ නැංවීම සිදු වුණාට මිල අඩු කරන්න ඒ තරම් උනන්දුවක් නොදක්වන ස්වරූපයක් මේ රටේ දකින්නට ලැබීම ඒ පිළිබඳව නම් ජනතාව ඉන්නේ නොසතුටෙන්. අපේ අරුණ පුවත්පතේ ඇතුල් පිටු වාර්තාවක් වෙත අවධානය යොමු කරනවා. කසල ගැටලුව විසඳන්න මට පුළුවන් ජනපතිතුමනි අවස්ථාවක් දෙන්න. ජනපතිවරණයට තරග කළ ආචාර්ය අජන්තා පෙරේරා මහත්මිය දැක්වූ අදහසක් තමයි මේ ඇයට පුළුවන් කියලා කසල ගැටලුවට විසඳුමක් ලබා දෙන්න. මෙය රටටම දැඩි ගැටලුකාරී තත්ත්වයක් නිර්මාණය කොට තිබෙනවා. මේ දිනවල නම් කසල පිළිබඳව එතරම් ලොකු කතා බහක් නැහැ. නමුත් පහුගිය කාලේ විටින් විට කොළඹ නගරයේ තැන තැන කුණු කසල ගොඩ නැගෙන තත්ත්වයක් තිබුණා. මේවා බැහැර කරන්නට නිසි ස්ථාන නොමැති වීම නිසා. ඒ අනුව අපි ලංකාදීප පුවත්පතට නැවත අවධානය යොමු කරනවා. මහ බැංකු කොල්ලේ හොරු බඩුත් එක්ක අසු වී සිටිද්දී වෝහාරික විගණන වාර්තා මතු කිරීම සුදුසු නැහැ. හිටපු ඇමති ඩියු ගුණසේකර මහතායි මේ අදහස් දක්වා තිබෙන්නේ. එතුමාගේ දේශපාලන දැනුම පරිණත භාවය පිළිබඳව තර්කයක් නැහැ. ජ්‍යෙෂ්ඨතම දේශපාලනඥයෙක් මේ රට සිටින. ඉතින් එතුමා පවා කියන්නේ මේ වෝහාරික විගණන වාර්තාවල අවශ්‍යතාවයක් මේ වෙලාවේ මතු කිරීම සුදුසු වන්නේ නැහැ කියන එක. මහ බැංකු කොල්ලේ පිළිබඳව හොරු බඩුත් එක්කම අහුවෙලා ඉන්නවා කියලයි එතුමාගේ අදහස් දක්වීම තුල නම් කියවෙන්නේ. අප කාටුන් බලන්න. කාටුන් පෙළක්ම තිබෙනවා අද දවසේ ඔබට ඉදිරිපත් කරන්න. යනුව අරුණ පුවත්පතේ හුරේ රගෙන් අපි ආරම්භ කරමු. ගමට යන්න බැරි නම් ආසන සංවිධායක කමෙන් ඉවත් වෙන්න. කොහොම යන්නද සර්? ගමට වයිෆයි කතා කියන්න ගිහින් සර් ගම කෑවනේ කියලා නායකතුමාට පිළිතුරක් ලැබෙනවා උරේ රගින්. කොහොම යන්නද කියලා ගමට. එතුමා නම් කිව්වේ ගමට යන්න බැර නම් කරුණා කරලා සංවිධායක කම්වලින් ඉවත් වෙන්න කියලා. යන්න විදියක් නැති ඔබතුමාගේම කතාවලින් කියලා තමයි එතුමට කියන්නේ. ඊට පස්සේ ෆේස්බුක් අපි බලමු. දැන් දිවයින පුවත්පතේ එජාපය තාමත් කුලල් කා ගන්නවා. පහුගිය කාලේ කුලල් කාගෙන අනාගත්ත මදි ඇති. පහුගිය කාලේ කුලල් කාගෙන අනාගත්ත මදි ඇති. ඒක තමයි මේ තාම කියලයි කියන්නේ. ඊට පස්සේ අද අවන්තාටිකලගේ කාටූනේ අපි දකිනවා මේ ගොම් පොරේකට මැදි වෙලා ඉන්න තරගකරුවෙක් විදිහට තමයි හැඩ ගන්වලා තියෙන්නේ. අපිට පේන ආකාරයට සජිත් ප්‍රේමදාස මැතිතුමා ජනාධිපති අපේක්ෂක කියන තනතුර බාරගන්න ගිහිල්ලා එතුමා බැට කාලා ඉන්න වෙලාවක එතුමාට අගමැති අපේක්ෂක කියන කඩුව අතට දෙන්නයි සූදානම නායකතුමා විසින්. දැන් මේන් බැටකාලා ඉන්න එතුමාට අර කඩුව ගන්නවද නැද්ද කියන එක පිළිබඳව හිතන්න වෙනවා කියන එකයි අද අවන්ත ආටිගල මෙහෙම කියන්නේ. ඊට පස්සේ එම්.ඩී. වීරරත්නත් ඒ දෙදෙනාවම තමයි කාටුනේට බඳුන් කොට තිබෙන්නේ. පක්ෂ නායක කියන එක එක අතක, අගමැති අපේක්ෂක කියන එක තව අතක. ඒනුත් පක්ෂනායක කියන කොලේ දෙන්නෙම නැති පාටයි රනිල් වික්‍රමසිංහ මැතිතුමා මේ පාරත් සජිත් ප්‍රේමදාස මැතිතුමාට දික් කරලා තියෙන්නේ අගමැති අපේක්ෂක කියන කොලේ විතරයි. ඊට පස්සේ සුවාරිස් අද මොකද කියන්නේ කරන්නේ බලමු. සජිත් හිටියේ ගෝඨාභයට හුඟක් පස්සෙන්. රනිල් වික්‍රමසිංහ මැතිතුමා එහෙම කිව්වනේ.
එතකොට පරණ කතා දෙකක් මතක් කරලා දෙනවා ස්වාරිස්. සුමනදාස කියලා බෝඩ් ලෑල්ලක් ගහපු තැනක මෙන්න මකුළු දැලුත් බැඳිලා කේන්දරිත් ගහලා තියෙනවා එතන. ඉසුර ගුරුන්නාන්සේ ඒ සිද්ධියත් ඔබට මතක ඇතිනේ. ඒකත් මතක් කරලා දෙනවා ඉසුර ගුරුන්නාන්සේගේ දොරටුවේ දැන් මකුළු දැල් බැඳිලා එහෙම තියෙද්දි රනිල් ගුරුන්නාන්සේ මෙන්න අලුත් තැනක් අටවගෙන අලුතෙන් දැන් තමන්ගේ අනාවැකි කියන්න පටන් අරන් තියනවා කියලා තමයි සුවාරිස් නම් කියන්නේ. බලමු රනිල් ගුරුන්නාන්සේගේ තැනට මොකද වෙන්නේ කියලා. ඊට පස්සේ අපි අවධානය දෙනවා බෙම්පියට. අද දවසේ බෙම්පියා මොකද කියන්නේ බලමු දිවයින පුවත්පතේ. චාලි අයියේ ගං වතුරේ නවතැන් වූ උතුරේ ජනතාවට පිහිට වුණේ හමුදා රණවිරුවෝ. ඒත් දෙමළ දේශපාලකයෝ හොයාගන්නවත් නැතිලු. උතුරෙන් හමුදා කඳවුරු ඉවත් කරන්නයි කියලා කෑ ගහපු අයට අන්තිමේ පිහිට වුණෙත් හමුදාවමනේ. ඔන්න මතක් කරලා දෙනවා හමුදාවේ වැදගත්කම බෙම්පියා විසින් මේ උතුරේ ඉන්න සමහර නායකයොන්ට. පුරසාරං මොනවා ගැනද අද පුරසාරම? උඹලා හොරු පාර්ලිමේන්තුවේවල අහනවා ඇයි හොරුන්ට නිලතල දෙන්නේ කියලා. ඒවට අපි පලිද බං? හොරුන්ට නාම යෝජනා දෙන්නෙත් අපිද සර්? එතකොට නාම යෝජනා දීලා ඒව පිළිගත්තේ අපිද කියලා තමයි අහන්නේ. එතනදිම තිබුණා නේද ඒ අයට කරන්න ඕන දේ කරන්න. ඊට පස්සේ උදේ විමලසිරිගේ කාටුනේ දිවයින පුවත්පතෙන් මුණ ගැහෙනවා සෞඛ්‍ය ඇමතිතුමා විදියට හිටපු රාජිත් සේනාරත්න මැතිතුමාට මෙන්න ඉන්ජෙක්ෂන් දෙක තුනක්ම එල්ල වෙලා තියෙනවා. සුදු වෑන් රියදුරු බාල ඖෂධ වඳ සැත්කම් එතුමාට ඉන්ජෙක්ෂන් පිටි ඉන්ජෙක්ෂන් එල්ල වෙලා. සෙල්ලන්ද කොල්ලු සුමතිපාල ජෝතිපාලගේ ස්විස් නිලධාරීන්ගේ සිද්ධිය රාජිතගෙන් ප්‍රශ්න කරනවලු. CIDටත් ලොකු කරලා රවුම් කරලා කියයිද බං? එතුමා කලින් වෙලාවල් වල අදහස් දැක්වූ ආකාරයේ සීට නගගෙන කියනවා CIDටත් ලොකු කරලා රවුම් කරලම සිද්ධිය කියයිද කියලා. අද ජනරාණි මොකද කියන්නේ කරන්න බලමු. මේ ආණ්ඩුව දේශපාලන පලිගැනීම් කරනවා. මේ චම්පිකරණවක මැතිතුමා වගේ කෙනෙක් ඇවිත් කියන්නේ සෑර්ලා දෙබස් තියෙන පොත් මාරු කරගත්ත නේද? මොන පොත්ද? සෑර්ලා ආණ්ඩු කරනකොට විපක්ෂයයි කීවෙත් ඔය දෙබස් ටිකමනේ. දෙගොල්ලො පොත මාරු කරන්ද කියලා තමයි රාණි අහන්නේ. මෙන්න එතකොට අපිට මුණ ගැහෙනවා අද දවසේ හසන්ත විජේනායකගේ කාටූනයක්. ඒ කාටූනේ පන්සල් තාප්පෙක කලින් ඔළුව වද්දගත්තු මංගල සමරවීර මැතිතුමා බලන්න එතුමාගේ ඔළුව දිහා ඔළුවේ මහා ඉහළට වෙහෙරක් වගේ ඉහළට ගෙඩියක් ඇවිල්ලා. මේ පැත්තෙන් ඒ බව දැන දැනත් විග්නේශ්වරන් මැතිතුමා වෙර දාලා ඔළුව හප්ප ගන්නවා පන්සල් තාප්පෙක. ඕකයි තත්ත්වේ. කවිපෙළත් අද ඒ ගැනමයි. මහා වංශයට ගරහා මුහුණද බුම්මා හෙළබොදු රටක් නොව යන මතයද දැම්මා දොඩවන විට විගී ඒ ලෙස දිවනම්මා මංගල ඔහුට දීගෙන යනවලු උම්මා. එතුමා මොකද කියන්නේ බලමු. ඔයාව මගේ සෙක්‍රටරි හැටියට පත් කරගන්න දැන් බෑ. ඥාතීන් පත් කිරීම තහනම් කරලා ජනාධිපති නියෝගයක් දීලා. එහෙනම් මාව කැබිනට් එකට දාන්න කියපම් මිනිහෝ. ඒකට ඔය තහනම නෑනේ. ඕ එහෙම බැරි නම් මේම හරි පුළුවන් කියලායි කියන්නේ. සරදම් මොනවටද සරදම? දේශපාලන හිතවත්කම් මත රැකියා දෙන්නේ නැතිලු. පෝස්ටරයක් ගහන්න එකෙක් හොයාගන්න බැරිවේ. ඉස්සරහට පෝස්ටරුත් ගහන්න ඕනේ නැතිවේ. ජනාධිපතිතුමා මේ ආදර්ශය දුන්නනේ. අපි අවසන් කරනවා අද මෞබිමු පුවත්පතේ බටහිර කොටස MD වීරත්නගේ මේ කාටුනෙන්. කෝවනේ ගෙනාවෙලෝලු ෆ්‍රිජ් එකේ නෑනේ. මං එලෝලු ටික සේප්පුවේ දැම්මා. සේප්පුවල දාන තරමටම දැන් එලෝලු හරි වටිනවා. ඒ තරම් මිල ඉහළයි. ඒකයි මේ කියන්නේ. හැබැයි සේප්පුවල දාන්න එලෝලු ගන්න තරම් සේප්පුවල සල්ලි ගොඩ ගහලා නෑ ගොඩ දිනෙගේ කියන එක මතක් කර දෙමින් අපි සමුගන්නේ. හෙටත් හමුවන බලාපොරොත්තු වෙන්න ඔබට ජයග්‍රාහී සුබ දවසක් පතමි. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත TV subscribe කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.